Welcome to On the Way of Life UK channel එක. ඊයේ අපි ගියා මයි වයිෆුයි මේ ලෙච්වර්ත් ටවුන් එකට. මාර ලස්සනට සරසලා තියෙනවා ටවුන් එක. හයි ස්ට්‍රීට් එක ලස්සන නත්තල් ගහක්, ගිෆ්ට් බොක්ස් එකක්, එතකොට පැන්ඩා කෙනෙක්, ස්ට්‍රීට් එක උඩ ලයිට්ස් හයි කරලා මාර ලස්සනයි. ඉතින් මට හිතුණා ඕගොල්ලන්ට පෙන්වන්න මේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගන්න විනාඩි දෙකක තුනක. ගොඩක් කාලෙකින් අප්ලෝඩ් කරන්න බැරුණා මේ වීඩියෝ එකක්. ඒකයි මම මේකත් මතක් කරලම ගත්තේ. බලන්නකො හරිම ලස්සනයි. ඉතාමත් සුන්දර විදියට මේගොල්ල ක්‍රිස්මස් සමරනවා. දැම්ම පටන් ගෙන දැන් නොවැම්බර් මාසේ මේ දෙවනි සතියේ තුන්වෙනි සතියේ මේ හයි ස්ට්‍රීට් එක දිගේ මම පොඩ්ඩක් ඇවිදගෙන ගියේ. මොකද ඕගොල්ලන්ටත් පෙන්වන්න මටත් මේ සිරි නරඹන්න ඕනකම තිබ්බා. හැබැයි පොඩ්ඩක් රෑ වුණා අපි යනකොට. ඒ කියන්නේ හයමාර හත, හතහමාර විතර වුණා මේ වීඩියෝ එක ගන්නකොට. ඇත්තටම හරිම ලස්සනයි. මිනිස්සු ටිකක් අඩුයි. මොකද සීතල නිසා මිනිස්සු නෑ. අද පොඩ්ඩක් සීතලයි දවස. ඉතින් ඒකත් එක්ක මිනිස්සු ටිකක් අඩුයි. නමුත් මේ රෙස්ටුරන්ට්ස් ඔක්කොම ඇරලා තිබ්බා. ඒ වගේම මේ ටවුන් එක එච්චරම බිසි නෑ. නමුත් වාහන ගොඩක් නවත්තලා තියෙනවා. පේනවනේ ඔයගොල්ලන්ට. ගොඩාක් කවුන්සිල්ස් මේ විදිහට ඒගොල්ලන්ගේ හයි ස්ට්‍රීට්ස් ඔක්කොම සරසනවා ක්‍රිස්මස් එක එන්න ඉස්සෙල්ලා. ඉතින් මේගොල්ලන්ගේ ප්‍රධානම මේ ෆෙස්ටිවල් එකක්නේ ක්‍රිස්මස්. ඉතින් මේගොල්ලෝ පුළුවන් තරම් බලනවා ඒගොල්ලන් මිනිසුන්ට හොඳ ලස්සන විදිහට ක්‍රිස්මස් සමරන්න ඉඩ දෙන්න. ඉතින් බොහොම ස්තුතියි මේ මගේ චැනල් එක බැලුවට. ඉතින් මට යන්න අවසරයි. දැන් ඉතින් අන්තිම ටික මේ තව ටිකක් කොහොම යන් බලන්නකො ලස්සන ටෙඩි බෙයා කෙක්ගේ. එහෙනම් ගිහිල්ලා එන්නම්. අය හම්බ වෙමු.